අයිබෝවන් ලර්න් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකක් එක්ක දායකතු වෙනවා. හැබැයි අද ටිකක් වෙනස්ම විදිහේ වීඩියෝ එකක් කරන්න හිතුවා. අද රටේ පවතින තියෙන තත්ත්වය අනුව ඒට ගැලපෙන වීඩියෝ එකක්. ඉතින් ආයෝජන එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් ගැන තමයි කතා කරන්නේ. මේකට ක්‍රිප්ටෝත් ඇතුළත්. හැබැයි ඔක්කොම එකසේ කතා කරන්න තමයි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක ටිකක් දිගයි. මේකදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන ඉන්වෙස්ට් කරද්දී මොනවද කොහොමද ආයෝජනය කළ යුත්තේ, මොනවද තියෙන රූල්ස්, අපි හදාගන්න ඕන රූල්ස් මොනවද, ඒ වගේම මොනවද ඉන්වෙස්ට් කරන්න තියෙන මේ වෙලාවේ තියෙන අපිට තියෙන දේවල්, සහ මම කොහොමද ඉන්වෙස්ට් කරන්න යන්නේ, එහෙම නැත්නම් අපි ඔකුල දන්නවා දැන් ක්‍රිප්ට ගැන කතා කරද්දී එක කට්ටියට එක මත තියෙනවා. දැන් අද තියෙන රටේ තවතින තත්ත්වය අනුව අපි USDT වලින් එහෙම නැත්නම් ක්‍රිප්ටෝ වලින් තියාගන්නකොට රටේ ආර්ථිකයට අපි උදව්වක් කරන්නේ නැහැ කියලා ගොඩක් කට්ටිය කතා කරනවා. ඉතින් ඒ හන්දා මේ දෙකම බැලන්ස් කරලා කොහොමද රටටත් උදව් කරගෙන තමන්ටත් තමන්ගේ ඉතුරු කරගත දේවල් රැකෙන විදිහට මේ කරන්නේ කියලා තමයි මේ විඩියෙන් කතා කරන්නන්නේ. මේ විඩිය එක ටිකක් දිගයි. ඒ වගේම අන්තිම වෙනකන් අනිවාර්යෙන් බලන්න. සහ මම මුලින්ම කියන්න ඕන මම ෆයිනෑන්ෂල් ඇඩ්වයිස කෙනෙක් නෙමෙයි. ඉතින් මේ ඔක්කොම මට හිතිච්ච මට දැනිච්ච සහ මම දැකපු දේවල් තමයි මේ විඩිය කතා කරන්නේ. කාට හරි උදව්වක් වෙයි කියලා හිතනවා මේක මං කියන්නේ මේ විදිහටම කරන්න කියලා. මේකෙන් ඔයගොල්ලන්ට පොඩි හරි අයිඩියා එකක් ගන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක ගොඩක් වටිනවා කියලා හිතනවා. එහෙනම් මොකද ඒකයි මම මේ වගේ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වැඩිදුර වෙලාව ගන්න නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් ආයෝජනය සහ ඉන්වස් සහ කැන ආයෝජනය ඉන්වස්මන්ට් අපි ඉංග්‍රීසින් කරන්න මේ ගැන කතා කරද්දී අනිවාර මතක තියාගන්න අපි සතු සියලු මුදල් ඉන්වස්ට එමන ආයෝජනය නොකළ යුතු ඒක තමයි පලවෙනිම රුල්ල එක. යන්ද මේක ක්‍රිප්ටෝ විඩියෝස් කනම මුලදි කතා කරද අනිවාරෙන් කෙලෙන ක්‍රිප්ටෝල්ට දාද ඔගල ක්‍රිප්ටෝල්ට දාන ඔගලට නැති වුණොත් කමන්න දැන් ක්‍රිප්ටෝ සහ ආයෝජනයකෙන දෙක කියන ක්‍රිප්ට කියන එක ආයෝජන මෙත එක එහන්ද ඒක මතක තියාගන්න තැන් ක්‍රිප්ටෝල්ට මතක ඇති ම නිතරම කිව ඔගලට නැති වුනත්කමක්න හරි මංගා ලක්ෂ තිය විතරක මට එක නැති වුනත්කමක්න අන්න ඒමගේ මුදලත් තමයි ක්‍රිප්ටෝල ආයෝජනය කරනය වගේ අපි ආයෝජනය කරද්දි ඒක දේවල් වල එක අපි කියමු ඉන්ඩස්ට්‍රීස් වල එක බඩුවල ඔගොල්ල තියෙන සීලු මුදල් ආයෝජනය නොකළ යුතුයි ඊට පස්සේ ඔගොල ආචනය කරන්න තමන්ට පුළුවන් මට්ටමන වංකවන ලෝන් ගහලා ආයෝජන ඒවා තර ප්‍රශ්න මේ හැබැයිතින් ලෝන් ගහල කරන්න පුළුවන් දේවල් තියෙනවා ඒකත් මං අන්තිමට කියන්න විඩිය එක එහන්දා එක පොඩක්කින්න නැත්තං සීට අනුවක් මොක දේවල් ලොකට ලෝන් ගහලා ආයචනකට ලෝන් ලීස් කරලා ඒවගේ දේවල් නොකලට තින් සාමාන්‍ය ඔගොල තියෙන දේවල් අපිකිමු දැන් අත්‍ර මාචනයකන තම ඉතුර කල දින දේවල් ඉතුර කල දේවන මං හිතනවා සාමනෙන් සීට තියක් සීට හතලයක් නත්තන් සීට විසිපා මේ ගැප්පැනු තමන්ට පුළුවන් විදියට එකන තමන්ගේ මාසික ආදායමත් එක්කට හිතන්න පුලන් කොච්චර කාජන කන සමනවාගේ මාසික ආදායම ගොඩක් හොඳයි නම් සීට හතලිය කනගන් ගැටකමක් නෑ සාමාන්‍ය වගේ මාසික ආදායම සාමාන්‍යෙන් තමන්ගේ තින මාස තින වැඩත් කරගන්න අමාරුයි වගෙන සීට 25ක් අතර තිබ්බනම් ඉතා හොඳ මට්ටමක් කියලා මට හිතෙනවා ඊළඟට කතා කරන්න ඕන ආයෝජන කරනවා එක තැනක නොතිබේ ගැන්නේ උදාහරණ වශයෙන් අපි ෆික්ස් සිද්ධානවන හිතර දේවල් ඔක්ක ෆික්ස් සිද්ධන්න එපා ඔක්කොම ක්‍රිප්ටෝ කරන්න එපා ඔක්කෝ වලින් වාහන ගන්න යන්න එපා ඉතින් ඒක එකක විදිහට බෙදන්න ඕන ඉතින් මේකත් අනිවාරෙන් මතක තියයගත එක ඉට පස්ස මේ බෙදන කතාව කියද්දී ඉන්වස්මන්් එමනත්නම් මේ ආයෝජන රිස්ක එකක් බෙදලන්න සාමාන්‍ය උදාහන්නයක් කට මේ රිස්ක කියන්න ෆික්ස් ටිපසිට් කියන්නේ වාට අනිවාරයම මේ දවසනකොට මේ වගේ පොලියක් කම්පෙනු දෙවා හිතන ක්‍රිප්ටෝල්ඩ ක්‍රිප්ටෝල්ඩ කිවත් අපිට කියන්න බෑ මේ දවස අනිවාර මේ පොලියක් කම්පේ කියලා මොකද ක්‍රිප්ට කරන්සි එක මංගෙන ස්ටේබල් කොයිස්නේ වෙන දේවල් කාඩානෝ බිට්කොයින දේවල් අපි සල්ලි දාලා සමට මාකටයක් රෑශලා ඩම්පයක් වන්න පුල ඉතින් අපිට තකට ඉතරම් බැලුවත් දැඟලා අපට අඩු මුදලත් තමයි ඒල ඉතින් මේ රිස්ක එක ආජනවල් රිස්ක එකක් තිනවා මේ රිස්ක එක ලෝරිස්ක් මීඩියම් රිස්ක් හයි රිස්ක් ඒ වගේ විදිහයට අපිට වාර්ග කරන්න පුළන් ඉතින් ඔගොල්ලො ආයෝජන කරද්දි මේ රිස්ක අනුව තමයි ආයෝජන කරන කැන්නේ ලෝරිස්ක් මේවා ඔක්කෝඩම ආයෝජන කරන්න යන්න එපා මොකද එක තමන් සේෆ්ටිය තමන් කොච්චර සේෆෙන්න්නද කියබන් ඉන්වස් කරද්දි එක ආයතනයක් ලෝරිස්ක් අනිත් එක ටිකක් මීඩියම් රිස් තව එකක් ලෝරිස්ක් ඒවිදිහට බෙදී යන්න තරමට ආයෝජනය කරනවා නම් ඉන්වස් කරනවා නම් ඒක වඩා හොඳයි ඉට පස්සේ මේක ප්‍රධාන බයක් තමයි ඉතින් අපි ක්‍රිප්ට ගැන කතාග දියෝගල මේ දැක තිනවා
රිස්ක එක වැඩිවෙන තරමට සාමාන්‍යෙන් ප්‍රොෆිට් එක වැඩි එයන්න ඒක මතක තියාගන්න ඕන හැබැයි එහෙම කියලා රිස්ක් ඉන්වස්මන්ට් ඔක්කෝටම අතදාන්න යන්න එපා එමකොද රිස්ක එක වැඩි නිසා ඕට ලොස්ස එකක් ගන්න තියන චාන්සික වැඩි ඊට පස්සේ ගොඩක්ම වටන දෙයක්ම මේ ලික්විඩිටි ඉතින් ක්‍රිප්ටෝල අපි මේ ලික්විඩින කතා කරන මතන මේ සිංහල භාෂාවෙන් මේකට කියන්නේ දුර්ශ්‍රීලතාවය කිලිතන සමාවෙන්න වචනය වැරදිනම් මංහිතන්න ඕක තමයි වචනය ඒ කියන්නේ තමන්ට තියන දෙයක් යම්කිසි තියන දෙයක් කොච්චර ඉක්මට සල්ලි කරන්න පුළුවන් ඒක තමයි මේ ලික්විඩිටි එමනතන් දුශ්‍රතාවය කියලා අපි කියන්නේ මේකට හොඳ මුදාහන්න තමයි මේ දොස්ල ගොඩක් කට්ටය රැල්ලට කියනවා ඉඩං ගමු ගෝල් ගමු කේක දේවල්ගම ගෙවල් ගමු හැබැයි ඔකුලන්ට මේක හිතුනොත් හරි මට දැන්හිට සල්ලියෝන මේක අද විකුණන්න ඕන එම විකුණන්න පුළුවන් අන්න එහෙම විකුණන්න බෑ සමහට ඉඩමක් විකුණන්න වාට මස පහක් විතරේ මොකද බ්‍රෝකර් කාරය වෙන යට පස අපිට හරියන්න අඩුකුණු ගුල්ලට ඉල්ලනවා ඔය වගේ දේවල් තියෙනවා අනිත් එක තමයි විශෂෙන් ඉඩමක් හම ගත්ත තිසිටමක් ගතත් මේවා ෆිසිකල් දේවල් තිං මේක වටනාකමෙන්න්න මේ ඉඩන් සුත්ත කරන්න ඕන මේ ඉඩම් මේන්ටෙන් කරන්න ඕන දැන් ඉඩ මේ වටේට තාපයක් ගහල තිනවන ඒ තාපේ සත්‍ය බලන්න ඕන එන කල්ලයන්න එන්න මේ තාපේ වැටෙන්න්න පුළුවන් ඊට පස්සේ මේක ඉතින් මේන්ටේන් කරන්න ඕන ති උදාන්නක් වශයෙන් ද අනිත්තක මේ රත්තරන් ගොඩක් කට්ට කරන්න මේ රත්තරන් ෙතර තියාගන්න පුළුවන් ප්‍රශ්න ගෙදර තියාගන්න බයින වාට මේකට ලොක එකක් වකනට බැංක තින් ඒවා නිතන් දෙන්න ඒකටත් මුදලක් යන තින් ඒහන්දා මේ ඔයවගේ දේවල් බලද්දි මේකටන වියදමත් අනිවාරෙන් බලන්න ඕන ගොද ගොඩක් කට්ටිය රැල්ලට කියන මෙහෙම කරන්න හරි කියලා ගිහිල්ල ගන්නව හැබ පස්ස තමයි මදක්කෙනවා ඉඩම සුත්ත කරන්න ඕන ඉඩමට තාපයක් ගහන්න ඕන වැට බලන්න ඕන මෙම ලියන්න ඕන ඔප්පුගේම බලන්න ඕන මෙතන කානුවක්කාවනම් හොඳ ඉති ඔයගේ ප්‍රශ්න ගොඩාක් එන්න පුළුවන් එහන්ද තමන් මේ ලික්විඩි කියන ගෙන එකනවා හිතන්න වාගේ මේ ආයෝජන වට ඉක්මට සල්ලි කරන්න ඕන ආයෝජනයද ඉක්මට සල්ලි කරන්න ඕන් නැති ආයෝජනතිකල අනිවාරෙන් තමන් තමන්ට අයිඩිය තියෙන්න්න ඕන ඉතින් මේ ගැන කතාගරදි ඉල්ලංගේ කරෙනවා මේ ඉන්වස්මන් කාල මති මංකිවල් දැ ඉරන් ගැන ලික්විටි ගැන කතා කරහම බලන්නන බමට මේ සල්ලි පොඩි කාලෙකට ගද ලොකු සාමය ලොකු කාලකයක්න ඉඩමක් කියන්නේ අත්තරම හොඳ දෙයක් කියලා මම පෞද්ගලිකව හිතනවා හැබයි කෙටි කල්ල දෙයක් නම් මං හිතනවා මේ ඉඩමක් කියන ලොක් හොඳ දෙයන්න මේ හඳ අනිවාරෙන් කාලසීමාව හිතාගන්න ඕන කොයි වගේ කාලසීමාවකට වගේ ඉන්වස්මෙන්ට් එක බෙදෙන්නේ කියලා ඊළඟ එක තමයි බබල්ස් වලට අහුවෙන්න නරක ඉතිං දැවගොල්ලෝට දැන් පුළුවන් අද කාලේ ෆේස්බුක් හෙම ගියොත් එක බස් බලාගන්න පුළුවන් ඊබේ ඩොප් ශිපින් බල්ල එකක් තිබ්බ මම උදාහන්න කියන්නේ ක්‍රිප්ට බල්ල එකක් තිබ එක කාලෙන් කල්ද පෙස් දැන් ගෝල් බල්ල එකක් න මේ දවසල ගෝල් ගන්න ගෝල් ගන්න ඉඩම මේ ඕන බබල්ල එකක් හැම එකම නැකල නැකන කලා බහින අනිවාරෙන් ඒක කොයිකාල්ද කියලා දාරනෑ අනිවාරෙන් මේ හැම බබල් එකක්ම අපි ගැන බර්ස්ටනවා කියලා තිනම් ඉතින් එහම බර්ස් නොත් විශේෂෙන් ක්‍රිප්ටෝල දැන් උදාහනක අපි ක්‍රිප්ට චනලයක් ක්‍රිප්ට බිට්කොයින් හැටමද හටක ගිය එනට දැන්ගට 45,000 පාස් කරගන්න බැරි අමවුරු තත්වත්තමද ඉතින් උඩින් ගත්ත කට්ටේටමකුතුනේ ඒගල්ලොන්ට පොඩි ලොස්ස එක තමයි තිනේ වගේම ෆියචස් කරපුට හෙම ලික්විඩේට වෙලා ගිය ඉතින් මේ ඔකලෝ ටිකක් හොඳර බුද්ධියම් බලන්න ඕන මේක බුද්ධියෙන් බලද්දි ඔගොල්ලොන්ට තේරෙයි මොකක්ද මේ ප්‍රශ්නය කියලා ඉතින් ඒ වගේම ඕගොල්ලො කියන ගෙනමට කත්තිය විදිට මේක ඉන්වස්මන්ට් ආයෝජන කරන්න යන්න එපා ඒ හන්දා ඒක අනිවාරෙන් බල ඒ වගේම ඕනම ඉන්වස්මන්ට් එකකට යන්නත් කලින් මම හිතනවා සාමාන්‍යෙන් දැන්ඩ තියෙන ඉකනොමිය එකන ආර්ථික තත්ත්වය දැන්ට තින දේශපාලන ස්ථාවරත්වය යන අනිවාරෙන් පොදුවේ හැමෝටම මේ ගැන අයිඩිය එකක් තියෙන්න්න ඕන ඕනම ඉන්වස්මෙන්ට් එකට යන්න කලින් ගැන අනිවාර්යයි කැනෙම කැනෙමේ ඩික්‍රියක් වගේ තියෙන්න්න ඔන්න මේ ගැන නිකං දැනගෙන ඉන්න රට මේ වගේ තත්වකට යනවා මේ වගේ දෙයක් වෙන්න පුළුවන් ඉතුරු මාසගානක මේ වගේ දෙයක් වෙන්න පුළුවන් මේ වගේ නීතියක් ඉස්සරහට එන්න තියෙනවා ඉතින් මේ ගැන පොඩ්ඩක් නිවස් පලලා හරි පත්තරයක් බල්ල හරි මේ ගැන දැනුමක් ඔයා අනිවාරෙන්
තියාගන්න ඕන මොකද මේක තියාගත නැත්තං ඕක ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේ ගැන තමයි කතා කරන්න ඕන. තව මීට අමතරව මං හිතන්න අමුතු දෙයක් කතා කරන්න ඕන කියලා. ඉතින් ආයි පොඩ්ඩක් මතක් කරොත් අර ඉන්වෙස්ට්මන්ට් එක කැටගරීස් තියෙනවා කිව්වනේ. ඉතින් මම මේ කැටගරීස් වලට මම ඊළඟට හදලා තිනවා මේ දවස්වල ගොඩක් කතා බහ කරන සහ මම කොහොමද ප්ලෑන් කරන්න දේ කියලා ගැන කියන්න. ඉතින් මේක අර එක කොමසල් එක තැනක දාන්න එපා කියන එක හේතුවා පහු කතා කරොත් ඒ තමයි ක්‍රිප්ටෝවල ලොස්ස එකක් ආවොත් අපිට ඒ ලොස්ස එක කවා කරන්න පුළුවන් අපේ අනිත් ඉන්වස්ට්මන්ට් එක. අන්න ඒක තමයි ගොඩක්ම ප්‍රධාන හේතුව මේක එක ඉන්ඩස්ට්‍රීස් වල්ට දාන්න. ඉතින් මෙතන ප්‍රශ්න මොනවද තියෙනවනම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. දැන් මම එන්නම් මගේ ප්ලෑන් එක සහ මම කොහොමද මේ ගැන දකින්නේ කියන එක. දැන් අපි ක්‍රිප්ටෝ channel එකක් නේ අපි ක්‍රිප්ටෝ ගැන කතා කරන නිසා පළවෙනිට කියන්නුන රට ගැන හිතන්නත් ඕන. හැබැයි අපි පොඩ්ඩක් ආත්මාර්ථකාමී වෙන්නත් ඕන. මේකට එක හේතුවක් තමයි අද මේ රට මේ මගේ පෞද්ගලික මතය තමයි මේ තත්ත්වකට අපි පත් වෙලා තින්නේ. ඇත්තටම පාලකයන්ගේ දුර්වලතාවය නිසා තමයි පළවෙනිටම මේ තත්ත්වයට පත් වෙලා තින්නේ. ඉතින් ඒගොල්ලෝ 100ට මං හිතනවා 90ක් විතර මේකට ඒගොල්ලෝ වග කියන්න ඕන. හැබැයි අපෙත් වගකීමක් ඇත්තටම තියෙනවා. අපේ වගකීම තිබ්බට තමන් යම් කිසි මුදලක් ඉතුරු කරගෙන තියෙනවනම් දැන් ඒ දවස්සල වාදන් ලක්ෂ දෙකක් ඉතුරු කරලා තිනවන දැන් ආගේ ලක්ෂ දෙක ඇත්තම වටනාගම 1,80,000ක් විතර වෙන්න පුළුව. ඇත්තමකත් මේ බඩු මිලත් එක වෙලා මේක තමයි වෙලාති. ඉතින් තමන් බලන්නන තමන් දැන්ද ඉතුරු කරලා තියෙන දේවල් යම් කිසි මුදලා මේක තියෙන වටනාකම නැති වෙන්න ඇතිවෙන ගැන ස්ටේබල් විදිට තියගෙන හොඳ මුදාන්න තමයි සල්ලි මිනිසු USD කරනවා දැකල දෙරි මේක ඕනම රට කරන්න දෙයක් විශේෂ ගොල්ලෝ වෙනසිලා ආජෙන්ටිනාව ගත ආජෙන්ටිනා කියන IMF 17 වතාව ගිය රටක්. ඒනට තාම හොඳට තියෙනවා. ඒ කියන්නේ අපිට වඩා තියුණු. ඒනට ඒක මිනිස්සු මුලින්ම කරන්නේ සල්ලි හම්බුණා. මුලින්ම කරන්නේ අවශ්‍ය බඩු ගන්න හැමදාම මාසෙ මුලදී ගෙවල් වලට අවශ්‍ය ඉතුරු සල්ලි වලට ගිහිල්ලා බ්ලැක් මාකට් එකේ USD වලට කන්වර්ට් කරනවා. ඒගොල්ලෝ ඒ විදිහට තමයි ඒ විදිහට මිනිස්සු රැඳිලා ඉන්නේ. ඉතින් මම හිතනවා ඔයාගේ යම්කිසි සේවිංස් ප්‍රමාණයක් ක්‍රිප්ටෝ වලට දැම්මට පාඩුවක් වෙන්නේ නැහැ. හැබැයි long term investment එකක් විදිහට තමයි මේක කරනවා. මේක මම කරනවා. මම කරන්නේ USDT එහෙම වලින් එහෙම නැත්නම් BUSD ඒ වගේ දෙයක් කන්වර්ට් කරලා Nexo එහෙම නැත්නම් Celsius කියන platform දෙක තමයි මම ගොඩක් පාවිච්චි කරන්නේ. මම මේ ගැන වීඩියෝස් කරලා තිනවා. පල්ලා description එකේ මේක referral links දෙකක් තියෙනවා. මොකද Nexo වල ඔයගොල්ලෝ $100ක් දැම්මොත් මාසයක් ඇතුළත $25ක් හම්බෙනවා මගේ referral link එක පාවිච්චි කරොත්. හන්ද ඒක මතක තියාගන්න. ඒ කියන්නේ $25 කියන්නේ අද වෙනකොට $25ක් BTC වලින් හම්බෙන්නේ. රුපියල් 7,500ක් වගේ මුදලක් අද තියෙන කන්වර්ෂන් රේට් එක බලුවොත් ඉතින් නිකන් හම්බෙන දෙයක්. ඔයාලට ස්ටේබල් කොයින් එකනුත් සල්ලි තියෙනවා බෝනස් එකකුත් හම්බෙනවා. ඉතින් අතට වටනවා. අනිත් එක තමයි Celsius. Celsius එක නම් $400ක්. වැලියු එකෙන් $400ක් ක්‍රිප්ටෝ දාන්න ඕන. ඒකත් ඔයාලට USDT වගේ දාන්න පුළුවන් ලේසි. මම USDT කිසිම ඒ කියන්නේ 1 USD fee එකට USDT දාන විදිහත් මේ වීඩියෝස් වල කවර් කරලා තියෙනවා. ඒ වීඩියෝස් වල මම ඒ වීඩියෝස් description එකේ දාන්නම්. සෙල්සියස් වල 400ක් දැම්මොත් ඔයාලට $50ක BTC යනවා. $50ක් කියන්නේ අද තත්ත්වය අනුව මං හිතන්නේ රුපියල් 14,000ක් 15,000ක් විතර එනවා $50ක් කියන්නේ. ඉතින් මේ මාසයක් ඇතුළත ඔයාලට ගන්න පුළුවන් ආදායමක් සහ මේ ඔක්කොට මුඩින් ඔගලන්ට ඒට අවදාල පොලි හම්බන සාමන ස්ටේබල් කොයින්සල්ට සෙල්සිස් නෙක්ෝ වෙනකොට 8ක් 12ක් අතර පොලියක් දෙෙනවා යන්ද ඒකත් බලන්න මේක සම්පූර්ණ වීඩියෝස් මං කරලා තිනවා චැනල් එකේ මං අප ඩිස්ක්‍රපෂන් එක දාන්න ඉතින් මේ විදිහට තමන්ගේ යම් කිසි කොටක් තියාගත්තර මං හිතන්න ඔගොල්ලෝ ආත්මාන්තකාමී වේ කෙන රට දේශදරහි කියල මොකද මේ තමන් උතිරුකරපු සල්ලිලින් සම් කිසි ප්‍රමාණයක් තමයි මේ විදිහට දාලාතිී ඒවගේම දෙවනිය තමයි ගෝල් කියන්නේ මේකත් යම් කිසි එක හින්වස්ම ඔපචින්ට එකක් ලංකාවේ ගෝල්ඩ් දැන්ට තින ප්‍රයිසස් ම ඇතරම රැකමන් කරන්න එකට හේතුව තමයි මේ මාකට්ක බැලුවොත් ඕගොල්ලන්ට බලාගන්න පුළුවන් ලෝක මාකට් එකේ ගෝල්ඩ් බෑගෙන විල්ල තියෙනවා ඉතිං ඒවුනාට අපේ මාකට්ටියක් පුට යන ගතියත්තම පෙන හේතු දෙගත්වෙන එකක් තමයි USD ප්‍රයිසක වැඩිවීම සහ මේක මිනිස්සුන්ගේ තියන මේ අර්මංකවේ බබල් එකක් කියල බබල් එක හන්ද යන්ද
මේ ගෝල් කියද්දි මේ කඩේට දීලා මේ හදන මාලේම මෙවන මොක දේවට එනවා වේස්ටේජ් කොස්ට එකක් කෙනවා හදන්න කොස්ට එකක් කෙන එකන මේ කතා කරන්නේ ප්ලේන් ගෝල්ඩ් ඔගුලන්ට ගන්න පුළුවන් කාසි සහ එමනැත්තං කැට වශයෙන් හරිට මං ඒකෙන වචක දන්න ඉතින් දැනට ගෝල් තියෙනවනම් නැතුව තිය කතරමන්නේ වනතු අලුතෙන් ගෝල්ඩ් ගන්න එක මේ අවස්ථාවේදී පොඩ්ඩ බලන්න මොකද මේ අපි ආටිවිශල් මාගට්ටක් ලංකාවේ හදල තියෙනවා කියලා මට හිතර නිසා අනිත්තක තමයි අපි ලෑන්ස් කෙන කතා කරොත් ලික්විඩි මේ ගෝල් ලෑන් කෙන දෙකට මෙනවා ඉතින් ඒ අන්ද ඒ දෙක ඔගුල බලන්න සාමන ඉඩන් කියන්නේ කොයි විලේ ගත්තත් ලංකාව විදිහට මිල වැඩි වෙන දෙයක් හැබැයි මේකෙත් යම් කිසි විදියට ඉස්සරහට අනාගත තත්ත්ක මේක වෙනස් වෙන්නත් පුළුවන් මිනිස්සුන්ගේ තින මුදල් එහාට මෙහට එනකොට විශේෂෙන් ගෝල්ඩවල්ට වඩා ඉට ගෝල්න අඩු ගන්නේ වාට පුළුවන් නයක් හරිගන්න ගෝල්ඩ ඉක්මට තිලා හැබ ඉඩමක් වාට එම ගන්න ලේසි නෑ සහ ඉඩමක් සල්ලගන්න මව හැබැයි සල්ලි යම් කිසි තිනවන ඉඩමක් කරන්න දැමට කිසි පාඩුවක් නෑ ලංකා විදියට ඉඩමක් කියන්න සාමාන්‍යෙන් අද තින වැලිවක නෙේ තවරුද ති හැබ මේ ලෝන්ටර්ම් සහ ලික්විඩිය ඇතින් ඉතා ගොඩක් කල්ලන දේවල් ඉතින් ඒ දෙක පොඩ්ඩක් ඕගුල්ලෝ බලන්න කොහොමද ඔගලන්ට හරියන්නේ කියලා අනිත්තක තමයි වාහන මේලා මංහිරන්නේ උතා උඩම ඉහළමගේ තින්න හැබැයි මට හිතන තම මාස ගානකින් වාහන වැලිව එක ඉම්පෝට් නොකරත් ස්ටේබලන පුල මේකට හෙදවත්තම දැන් බඩ මිල්ල යන විර සහ තමන්ගේ තියෙන මූලික දේවල් පිරිමහ ගන්න වාහන ලීස් කල එමනද ලෝන් දලකත්තරටට අමාරුවෙන තත්යක් ඉස්රටන්න පුලන් හෙමුණොත් වාහන අඩු මිලට විකුණන්න පුළුවන් ඒ හන්ද අනික වාහනයක් කියන්නේ අපි සාමනය කතා කරොත් ඩිප්‍රශේටන් ඇසෙට් එක කියන්නේ දින වැල්ලිකන මේ හට එවනට ලංකාව වාහන කල්ච හැදල දින්නේ වනෙයි කවදවනත් අපි ගත්තමිල්ලට වාහනක් වැඩියන්තම දෙනවට පිට මේ අනි පැත්ත වෙන්නේ කවදක්ත් ගත්තමිල්ට වාහනයක් දෙන්න බෑ ඉතින් මේ කල්චක එක බලදදි වාහන මෙහිලාේ මම දකින්න හොඳ ඉන්වස්මට දිට ඒ හන්ද ඒක මං විදිර මේ කලතින් අන්තිමට තම ෆික් පොසි ට්‍රෙශරි බිල්ස් න ට්‍රෙශ බේස් ගොඩක් නැති ම ෆික් පි මඳ අනිවාරය ගොල දන්නද මේ දසල ෆික් පොසි ටේට වැඩි කල න ඉතින් මංකව අපි රට ගැනත් අපට පොඩි කීමක් තියෙනවා කියලා ඕගොල්ලොන්ඩ ඔගොල්ලුන්ගේ තින සල්ලි මේ වෙලා ම දකින විදියට හොඳම ඒ තමයි වැඩි ප්‍රමාණයක් FD එම ඇත්තන් ට්‍රෙශරි පිල්සල දාන්න FD ගන මංකන මොකද මේ ලංකාව අපට ඇතරම සල්ලි තියෙනවන තමයි මේ ඕන දෙයක් අපට කටරෝ කරන්න පුලන් තින් සිවිසි පහටම බැන්ල වැඩක්නෑ අපිත් යම්කිසි දෙයක් කරන්න ඕන හැබැයි මේ යම්කිසි දෙයක් කරන්න පොඩ්ඩක් ආත්ව ආත්මාතකාමි වෙන ගමන් මං මේ කියව ඔප්ෂන්ස් එක්ක කැනෙ සීලු දේවල් දන්න ඔගේ යම් කිසි කොට ත්න නිවාරෙන් FD එකක් දාන්න මතන 15 දාසය 20 දෙක වෙන කන්තන ඒ දාදී අනිවාරෙන් රාජ පෞද්ගලික බැංකු විතල දාන්න සාමන ෆයිනන්ස් වන ටිකක් වැඩි හැබැයි හෙම දාදී පොඩ්ඩක් පරිසං වෙන්න මොකද මේක අපි රිස්ක එක පැත්ති ගතත රෝ රිස්ක් ඉන්වස්මට මෙතඩක් ඒ වගේම මේක මට පතක් කරන්න ම මේ නිකම් මේ සයිට් එක දිහාවලදි කමර්ශල් බැංක එක ට්‍රෙෂරි බිල්ස් කියන්නේ සාමාන්‍යෙන් රජයේ බන්ධාකර ලිපි කියලා මේක බැංකොඩි කියලා කතා කරන්න පුළුවන් කමර්ශ බෑන්කේ මාස තුනක ට්‍රෙෂරි බිල්සල්ල ලක්ෂ 10කට වඩා දානම් 121 ඉන්ට්‍රස්ට එකක් දෙනවා ලක්ෂ ඉද ලක්ෂ 10ට අඩුන 120 දශමති මේක මංහිතන ෆික්ස් පසිට් එකට වඩා හොඳ දෙයක් කියලා මාස තුනක් ඇතුළත හට හොඳ රිටර්නක් ගන්න පුළ අනික මේම ටැක්ස් නෑ ස්ටෑම් ඩියටි නෑ ඒ වගේම මේක මන් දන්න විදිට ඉන්ට්‍රස්ට එක මුලින් හම්බෙනවා ඉතින් අපිටත් යම් කිසි දෙයක් රට වෙනුවෙන් කරන්න පුළුවන් මං කියන්න ක්‍රිප්ටෝල් දාන්න එපා කියලා තමන් ආයෝජනය පෙතද්දි මේ දේවල් ගැනත් අනිවාරයෙන් හිතන්න ඉතිං මං හිතනවා මේ දේවල් ලෝගලට ගොඩක් උදව්වේ කියලා අද මේ විඩිය එකෙන් මොනහරි යම් කිසි ප්‍රශ්නයක් තියෙනවනම් කම සක්ෂණ එක දාන්න අනිවාරෙන් කියන්න ම ෆයිනයිසල් ඇඩවස කෙනෙක් නෙමේ මට දෙන්න දේසා හිතන දේ තමයි මේ විඩියගේ කතා කරේ ප්‍රශ්න තියනවන කම සක්ෂණ එක දාන්න මේ ගෙන තවත් විඩිය කොන්නම් එකත් කම සක්ෂණ එක දාන්න මන්තාව අලුත් දේවල් ගැන හොවෙලා මේ විඩියක් කරන්න ඉතිං සිවිල දෙනාට එන ජයවේවා